good morning හැමෝටම. ඔන්න අද අපි උදේම පිටත් වුණා බඹරගල රජමහා විහාරය බලන්න. මේ පිටිපස්සෙන් තියෙන්නේ ඔය අපි යන්න යන තැන. එතකොට ඔකට පෙට්ටිගල කියලාත් කියනවා. නුවර සාමාන්‍යයෙන් දවස් දෙක තුනක් ට්‍රිප් එකක් යන්න අපහසු කෙනෙක් ඉන්නවා නම් විවේකේ හොයාගන්න අමාරු කෙනෙක් ඉන්නවා නම් සාමාන්‍යයෙන් එක දවසකින් කවර් කරගන්න පුළුවන් ඩෙස්ටිනේෂන් එකක්. බඹරගල රජමහා විහාරය හේතු කීපයක් නිසා විශේෂයි. එකක් තමයි බඹරගල රජමහා විහාරයේ තියෙනවා පුරාණ ලෙන් සංකීර්ණයක් තියෙනවා. අනිත් එක තමයි මහනුවර යුගයේ තියෙන බිතුසිතුවම් බලා ගන්න පුළුවන් නම් හොඳ ස්ථානයක් කියලා කියනවා. එතකොට මේ බඹරගල රජමහා විහාරය හරහා අපි උඩට ගියොත් එහෙම රජමහා විහාරයෙන් උඩට තියෙන්නේ මේ අපි නගින්න යන පෙට්ටිගල කියන කන්ද. පෙට්ටිගල කන්දර නැංගොත් එහෙම අපිට පුළුවන් බලා ගන්න නුවර ලොකු වපසරියක්. ඒ කියන්නේ අපිට හුන්නස්ගිරිය පැත්ත, මීමුරේ ලකේගල, ඊට පස්සේ නකල්ස් කඳු වැටි, ඊට පස්සේ මහනුවර හන්තාන ඔය හැම දිහාවක්ම අපිට බලා ගන්න පුළුවන් ඔය කන්ද උඩට ගියොත්. රජමහා විහාරය හරහා තමයි අපි ඒ ලොකේෂන් එකට යන්නේ. මේ අපි පෙට්ටිගල කන්ද මුදුනට නගින ගමන් ඉන්නේ. රජමහා විහාර භූමිය පහු කරලා ආවට පස්සේ අපිට මේ උඩට යන මාර්ගයේදී හම්බ වෙනවා තවත් ලෙන් දෙකක්. එකක් ඉන්දසාලු ගුහාව, තවත් සිතුවම් ගුහාව කියලා තවත් ගුහාවක් තියෙනවා. එතකොට මේ දෙකත් අතරමඟදී හම්බ වෙනවා. ඒවත් බලාගෙන යන්න පුළුවන්. පෙට්ටිගල කඳු මුදුරට නගින එක නම් ටිකක් දුෂ්කරයි. මේ වගේ මාර්ගයක තමයි ඔයාලා යන්න ඕනේ. එතකොට යනකොට මේ මාර්ගයේ දිගට මෙන්න මේ වගේ බාධක තියෙන අවස්ථෙන් තමයි රිංග යන්න යන්නේ. අපි සිතුවම් ගුහාවට සිතුවම් ලෙනට ගොඩක් ළඟයි. අපි ඒක ගිහලා බලමු. සිතුවම් ලෙනට ආවා. මේ තියෙන සිතුවම් ලෙන විශාල ගුහාවක් කටාරම් කොටලා තියෙනවා. ඊට පස්සේ සිතුවම් නම් ඇත්තටම කිව්වොත් දකින්න ලැබෙන්නේ නැහැ. නටබුන් වෙච්චි අවශේෂ වෙච්චි බදාමයක ගහලා තිබ්බ නිකන් මල් රටාවක් වගේ දෙයක් පේනවා. එච්චරයි. ගුහාව මේ වෙනකොට මේ විහාරයේ ඉන්න භික්ෂූන් වහන්සේලා භාවනා යෝගීව ඉන්න පාවිච්චි කරනවා කියලා දැනගන්නට ලැබුණා. ඉඩකඩක් තියෙනවා, සෑහෙන ලොකු ඉඩකඩක්. මෙතනින් පල්ලෙහාට අපිට යනවා නම් යන්න පුළුවන් ඉන්දසාල කියන ගුහාවට. ඒක මේ වගේ සිතුවම් දකින්න නැහැ. නිකම්ම ගුහාව කටාරම් කොටලා තියෙන ගුහාවක් ඔයාලට බලා ගන්න පුළුවන්. පෙට්ටිගල කන්ද උඩට යනකොට අනිවාර්යයෙන්ම මතක තියාගන්න මේ වගේ තැන් කීපයක් හම්බ වෙනවා. සම්පූර්ණයෙන්ම ගල් ගොඩලි ගොඩක් තියෙන. ඉතින් වැස්ස දවසක වගේ සාමාන්‍යයෙන් තෙතමනේ වගේ තියෙන දවසක මේ එනවා නම් පොඩ්ඩක් පරිස්සමෙන් මේ ගල් පල්ලෙහාටම ලෙස්සලා යන්න පුළුවන්. මේ ආපු කට්ටිය මේ වගේ අර කඹ හිමක් දාලා තියෙනවා ඔයාලට සපෝට් එකට අල්ලගන්න. පරිස්සමෙන් කොහොම හරි මේ වගේ තැන් කීපයක් තියෙනවා. එනකොට අවදානම් තැන් කීපයක්. ඒ ටිකෙන් පොඩ්ඩක් පරිස්සම් වෙන්න වගේ බලාගන්න. ඔන්න පෙට්ටිගල කන්දර ගොඩාක් ළඟයි. ඒ කියන්නේ කඳු මුදුනට තව අපිට පොඩ්ඩ දුරයි යන්න තියෙන්නේ. මේ මෙතනින් උඩට යන පාර තමයි අපි යන්න ඕනේ. කඳු මුදුනට නගින පාර ගොඩාක් දුෂ්කරයි. ඒ කියන්නේ හරිම වෙහෙසකාරී. මොකද තීව්‍ර නැග්මක් තියෙන. එතකොට ඒක එනකොට මහන්සිය දැනෙනවා ගොඩක්. නමුත් මෙතන මේ ස්ථානයට ආවට පස්සේ නම් මේ මහන්සිය කොහෙන් ගියාද දන්නේ නැහැ. මොකද පුදුම ලස්සන view එකක් තියෙන වටේට. ඔන්න අපි පෙට්ටිගල කන්ද මුදුනටම ආවා. එතන මෙතෙන් ආවොත් ඇත්තටම මාරම ලස්සන දර්ශනයක් තියෙනවා. ඒ කියන්නේ අර පැත්තේ හන්තාන, මෙහි කුන්නස්ගිරිය, ඒ තෙල්දෙණිය නගරය, ඒ හැම එකක්ම බලා ගන්න පුළුවන් මේ වගේ තැනකට ආවොත්.